Hi guys! අපි අද ඕගොල්ලන් වෙක්කන් යන්නේ Peppermint Cafe එකට. මමත් මේ කැෆේ එකට 2018 විතර ගියාට පස්සේ අද තමයි මේ මුලින්ම යන්නේ. අපි දැන් බලමු මේ කැෆේ එකේ මෙනු එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනා වගේ ලස්සන මෙනු එකක් ඔයාලට හම්බ වෙනවා. මේ පේනා වගේ portions වල images උත් දාලා තියෙනවා. ඔයාලට idea එකක් ගන්න පුළුවන් වෙන්න. මම දැකපු කොළඹ තියෙන පැය 24 මැරලා තියෙන එකම කැෆේ එක තමයි මේක. ඒක මම වාසියක් විදිහට දකින්නේ ඔයා කොළඹ night shift වගේ කරන කෙනෙක් නම් පාන්දර 1 2ට උනත් අර බඩගින්නක් ආවොත් මෙතෙන්ට ඇවිල්ලා fancy කෑමක් ගන්න පුළුවන්. ඒ වගේම මේ මෙනු එකේ තියෙන හැම පෝෂන් එකක්ම ගොඩක් ලොකුයි. ඒක නිසා මේ ගාන දීලා ගත්තා කියලා කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. අපි ගත්තේ මොනවද කියලා ඔයාලට වීඩියෝ එකේ ඉස්සරහදී බලා ගන්න පුළුවන් වෙයි. ඊට අමතරව මම කලින් try කරලා තියෙන burgers and hot dogs දෙකම ඔයාලට මම recommend කරන්න කැමතියි. මේ තියෙන්නේ අපි ගත්ත මෂ්රූම් පැස්ට් එක. ඉතින් අපි වෙනසකටත් එක්ක මේ කැෆේ එකේ වෙජි පෝෂන් එකක් තමයි try කරලා බැලුවේ. ඇත්තටම මාරම රසයි මේක. අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලන්න මේ මෂ්රූම් පැස්ට් එක. මේ පෝෂන් එක කපල් එකකට වගේ නම් හොඳටම ඇති. මේ දැන් ඔයාලා දකින්නේ අපි ඕඩර් කරපු chicken wings portion එක. අපි veggie pasta එකක් try කරපු නිසා අපි වෙනම මේ portion එකත් ඕඩර් කරා. මේ chicken wings ගැන කිව්වොත් මේකේ පොඩි සැරගතියක් එක්ක පොඩි පැන්ටස් ගතියකුත් තියෙනවා. මෙන්න මේ වගේ sauce එකකුත් අපිට හම්බ වෙනවා මෙන්න මේකත් එක්ක. මෙන්න මේ විදියට ඒක ගාගෙන හොඳට කෑවහම මාරම රසක් තමයි තියෙන්නේ. ඉතින් දැන් ඔයගලන්ට මම පෙන්වන්න යන්නේ Peppermint Cafe එකේ විතරක් තියෙන beverage item එකක්. මේ තියෙන්නේ Peppermint Cafe එකේ මම ආසම ෂේක් එක. ඉතින් බය නැතුව කියන්න පුළුවන් කපල් එකකට මේ ෂේක් එක හොඳටම ඇති කියලා. ඔයාලට පේනවා ඇති ලස්සන ප්‍රසන්ටේෂන් එකක් කරලා තියෙනවා මේක සර්ව් කරද්දී. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ ගොඩක් sugar lovers ලාට තමයි මේ ෂේක් එක හරියටම හරියන්නේ. ඉතින් මාරම රස Oreo flavor එකක් තමයි මේ drink එකේ තියෙන්නේ. අපි highly recommend කරනවා මේ drink එක ඔයා ආවොත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න කියලා. ඉතින් අපි අද ඕඩර් කරපු පෝෂන්ස් කපල් එකකට නම් හොඳටම ඇති. මේකේ අනිත් කැෆේස් වලට සාපේක්ෂව ගණන් ටිකක් වැඩි වුණත් මේ ෆුඩ් ක්වොලිටි එක සහ පෝෂන් සයිස් එක ගැන හිතුවහම මේ ගණන් totally worth කියලා කියන්න පුළුවන්. අපිට මෙතන family outing එකකට යාළුවන්ට couples වලට සහ solo dates වලටත් අනිවාර්යයෙන්ම recommend කරන්න පුළුවන් තැනක් තමයි මේක. අපි දැන් ප්ලේස් එක කොහොමද කියලා බලමු. මේ විදිහට තමයි එළියේ ඉඳන් බැලුවම මේ කැෆේ එක පේන්නේ. මේ කැෆේ එක තියෙන්නේ කොළඹ 7 බොරැල්ල සහ නෙළුම් පොකුණ අතර 177 බස් පාරේ. මේකේ ලොකේෂන් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ ඔයාලට දැන් පේන්නේ ගොඩක් අය මේ කැෆේ එකට ආවම ෆොටෝස් ඇන්ඩ් සෙල්ෆීස් ගන්න ප්ලේස් එක. Peppermint Cafe එකේ පාකින් ෆැසිලිටිස් තියෙනවා. සාමාන්‍යයෙන් එකපාරකට වාහන 10ක් විතර පාක් කරන්න පුළුවන්. මේ කැෆේ එකේ තියෙන තවත් ස්පෙෂල් දෙයක් තමයි මේකේ තියෙන pet menu එක. ඔයාට කැමති නම් මෙතනට ඔයාගේ සුරතල් බල්ලවත් එක්කන් එන්න පුළුවන්. මේ විදිහට තමයි මේ කැෆේ එකේ seating arrangements කරලා තියෙන්නේ. ඒ වගේම මේක කොටස් දෙකකට බෙදලා තියෙනවා smoking and non smoking area කියලා. ඉතින් ඔයාට මෙතන ඕනම ටේබල් එකක ඉඳන් ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. මේ දැන් ඔයාලා දකින්නේ කලින් රිසර්වේෂන් එකක් දාලා එන්න අවශ්‍ය මේ කැෆේ එකේ තියෙන ඉන්ඩෝර් ඒරියා එක. මෙතන 10 දෙනෙකුට විතර ස්පේසිං තියෙනවා. ඒ වගේම ඔෆිස් මීටින් එකක් හරි ඔයාගේ ඕනම ඉම්පෝටන්ට් ඩිස්කෂන් එකක් කරන ගමන් ඔයාට ලන්ච් එක හෝ ඩිනර් එක ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මේ ඒරියා එකට නම් රිසර්වේෂන් එකක් දාන්න අත්‍යවශ්‍ය නැහැ. ඉතින් අපි හිතනවා ඔයාලට මේ කැෆේ එක ගැන ඕවරෝල් හොඳ අයිඩියා එකක් ලැබෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝස් ඔයාලා තවත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. අදට අපි ගිහින් එන්නම්. Thanks for watching guys. I got nightmares in my head, I fear
The thoughts build up until I can't